කපන්න දාපන්. ඉවරයි. ඇයි බං? පේන්නේ නැද්ද බං ඔබට පොయ్య එනවා. හායි ළමයි, ඔයගොල්ලෝ මොනවද කරන්නේ? ආ අපිද අපි පුටු ටිකක් දාගෙන දෙස් විදෙස් පුවත් කියනවා. ඇයි තෝට ප්‍රශ්නයක්ද? එතකොට ඇයි අනේ බැට් එකක්? ආ බැට් එකද? ගම් වතුරක් ආවොත් හබල් ගන්න. මෙහෙට කොහින්ද ඔනා ගම් වතුර? මේක වියලි කලාපෙනේ. ආ ඔව්නේ මෙහෙට කොහෙන්ද ගම් වතුර? ආ මතක වුණා. හරි හරි අනා. දැන් අපි බෝල ගහන්නේ නැද්ද? මොන බෝලද බං මේ මු ගහමු කියන්නේ? නෑ නෑ අනේ. ඇල්ල 6X එක. ඒකෙන් අපි ක්‍රිකට් ගහමු. හරි. උඹට ක්‍රිකට් ගහන්න පුළුවන්ද බං? මොනවද අනේ කියන්නේ? ලසිත් මාලිංග දන්නවද? එයාට බෝල් දාන්න කියලා දුන්නේ. උඹ නෑ. පිස්සුද බං? අපේ සීයා. ආ ඇති ඇති උඹ හැමදාම ඔක් කියනවනේ. එහෙම නෙවෙයි අනේ. ඉන්නකෝ වාඩි වෙන්න. නේ කනකපුගේ මහත්තයාගේ කඩෙන් මට තේ එකක් බිව්වේ නැත්තම් මට නින්ද යන්නේ නෑ අනේ. කොහොම හරි මං මේ මහත්තයාගේ කඩෙන් අවුරුදු 5ක ඉඳන් තේ බොන්නේ, අවුරුදු 5ක ඉඳන්. ගියොත් තේ දෙක දෙක බොන්නේ මම, දෙක දෙක. ඔව්. ආ ඒ කඩෙත් ඇරලා අවුරුදු 2යි නේද? ආ මේ ගහන පොඩ්ඩක් මේ එහාට මෙහාට වුණා. ආ. මේ මචං උඹ පොయ్యකින් ඉන්නවා වැඩි හරිද? ඔය අහන් ඉන්න බෑ බං. දිනියේ පොయ్య අපුට පොయ్య කෙලිනවා. ඒ පොయ్య තහන් විදලා පොయ్යෙක් දිනවා. ගල්දෙණියේ පොయ్య අපට පොయ్య කෙලිනවා.